කෘෂි තාක්ෂණික උද්‍යාන සොයා යන ගමනක්. අයිබෝවන්. ඒපාක් වැඩසටහනින් ඔබ දන්නවා ලංකාවේ කෘෂි තාක්ෂණ උද්‍යාන නැත්නම් ඇග්‍රෝ පාක්ස් ගැන විස්තර අපි ඔබට කියනවා. මෙහිදී කෘෂි අංශ නවීකරණ ව්‍යාපෘතිය විසින් ඔබට හඳුන්වා දෙන තාක්ෂණ යටතේ මේ ඒපාක්ස් නැත්නම් මේ කෘෂි තාක්ෂණ උද්‍යාන ගොඩනැගුණ කොහොමද කියලා අපි ඔබට විස්තර කියනවා. මෙහිදී ඔබට මතක නම් පළතුරු වගාව ඒ වගේම ලූණු අර්ථාපල් වගේ භෝග වගා කරන විදිහ ගැන අපි ඔබට කිව්වා මේ වැඩසටහනේ. අපි අද ඇවිල්ලා ඉන්නේ යාපනය දිස්ත්‍රික්කයට. විශේෂයෙන් යාපනය දිස්ත්‍රික්කයේ බහුලව වගා කරන රතුළුණු වගාව කොහොමද කෘෂි අංශ නවීකරණ ව්‍යාපෘතියේ තාක්ෂණයට අනුව වගා කරන්නේ? මේන් අපේ ගොවීන්ට ලැබෙන ප්‍රතිලාභ මොනවද? මේ ගැන තමයි අද වැඩසටහනින් අපි ඔබත් එක්ක කතා කරන්නේ. සම්ප්‍රදායික රතුළුණු වගාවකට වඩා කෘෂි අංශ නවීකරණ ව්‍යාපෘතිය ලබා දෙන තාක්ෂණය තුළ ගොවින්ට වගාවට යන කම්කරු ශ්‍රමය අඩු වෙලා, අස්වනු වැඩි වෙලා, වැයවන පොහොර ප්‍රමාණය අඩු වෙලා, රතුළුණුවල පෙනුම සහ පැහැය හොඳ තත්ත්වයෙන් යුතු අස්වනු ලබා ගත හැකි වෙලා, එහෙමනම් නවීන තාක්ෂණය අපි වගාවට යොදාගත යුතුයි. රතුළුණු වගාව සාමාන්‍යයෙන් මේ ප්‍රදේශයේ සිදු කරන බව ඔබ දන්නවා. කෘෂි අංශ නවීකරණ ව්‍යාපෘතියත් එක්ක එකතු වෙලා මේ කරන රතුළුණු වගාව සාමාන්‍ය රතුළුණු වගාවෙන් වෙනස් වෙන්නේ කොහොමද? මූලික බිම් සකස් කිරීමේ ඉඳන් ඉදිරි සියලු ශ්‍රේෂ්ඨ කටයුතුවලදී සුවිශේෂත්වයක් දක්වනවා කෘෂි අංශ නවීකරණ ව්‍යාපෘතියත් එක්ක එකතු වෙලා මේ කරන වගාව. අපි අහමු කීර්තින් මහත්තයාගෙන් මූලික බිම් සකසීමේදී මොන විදිහේ තාක්ෂණයක්ද අපි භාවිතා කරන්න ඕනේ කියලා. ඔව්, ලෑන්ඩ් ප්‍රිපරේෂන් ගැන බලන්න ඕනේ. අපි කියලා දීලා තියන්නේ එතන ඉන්න ෆාමස්ලාට කිලෝ 5000ක් විතර ගොමපෝර දාලා ඊට පස්සේ ඒගොල්ලෝ ඩිස්ප්ලෝ එකක් දානවා. ඩිස්ප්ලෝ දෙපාරක් විතර දාලා ඊට පස්සේ රොටරි දානවා. රොටරි දාලා හොඳටම ලෑන්ඩ් ප්‍රිපරේෂන් කරනවා. ඊට පස්සේ ඒගොල්ලෝ අක්කර භාගයට කිලෝ 25ක් විතර TSP දානවා. හේතුව අපේ ෆර්ටිගේෂන් යුනිට් වල TSP එක අපි යවන්න බැරි නිසා ඒක මුලින්ම දාලා හොඳටම ඒක කලවම් කරලා ඊට පස්සේ අපි බෙඩ් විදියටම හදනවා. බෙඩ් කියන්නේ පළල අඩි දෙකක් වෙනවා, උස අඩියක් වෙනවා. එහෙම මීටර් 15 දෙපැත්තෙම පාති දානවා. එතකොට පාති 33ක් විතර බෙඩ් එක හදාගන්න පුළුවන් අක්කර භාගයට. ඔව්, ඔබට වඩාත් පැහැදිලි වන්නට ඇති. හොඳින් බිම් සකස් කරනවා. ඊට පස්සේ අඩි දෙකක් වගේ වෙන පාති තමයි සකස් කරන්නේ. අඩියක් විතර උස තියලා හොඳ ජල බස්නා කාණු පද්ධතියක් මේ ශේෂ්ත්‍රයේ පුරාම අපි දකිනවා. මේ ගැන මොකද කියන්නේ? ඔව්, අනිවාර්යයෙන්ම ඩ්‍රේනේජ් සිස්ටම් එකත් හදාගන්න ඕනේ. වැස්ස කාලේ වැඩි වතුර ආවා නම් මෙතන ෆංගල් ඩිසීස් එකක් වෙනවා. එතකොට අපි වැස්ස අවිල්ලා පය භාගයට පස්සේ අපි වතුර ටික එළියට යවන්න ඕනේ. ඒ නිසා අපි ඒක ඩ්‍රේනේජ් එක වටේම හදාගන්නවා. ඒක ෆාමස්ලා මේ දවස්වල අපි අර ටෙක්නොලොජි එකෙන් අනිවාර්යයෙන් මේක ඒගොල්ලන්ට කියලා දීලා තියෙන ටෙක්නොලොජි එක ඩ්‍රේනේජ් සිස්ටම් එක. ඒකත් අපේ ෆාමස්ලා දැන් කරගෙන යනවා. මේ විදිහට භූමිය සකස් කරගෙන පාත්‍ති ටික හදාගත්තට පස්සේ ජල සම්පාදන පද්ධති ස්ථාපිත කිරීම ඉතාම වැදගත් දෙයක්. මේ වගා ශේෂ්ත්‍රයේ මොන විදිහ ජල සම්පාදන පද්ධතියක්ද අපි සංස්ථාපනය කරන්නේ? අපේ ටෙක්නොලොජි වලින් අපි මේගොල්ලන්ට කියලා තියන්නේ ඩ්‍රිප් ඉරිගේෂන් සිස්ටම්. ඉස්සරෝම මේ ෆාමස්ලා පාත්ති වල වැඩි වතුර දානවා. වැඩි වතුර දානවා කියන්නේ ඒක ඩිසීස් එක වැඩි වෙනවා එතනට. අපි දැන් මේගොල්ලන්ට ඕන විදිහට අපි ඩ්‍රිප් ටේප් වලින් වතුර එක සාමාන්‍යයෙන් දැන් එක පයකට ලීටර 4000ක් විතර මෙතන වැටෙනවා. එතකොට අපි පෝරත් එක්ක මේ ඩ්‍රිප් ඉරිගේෂන් සිස්ටම් එක යවන්න පුළුවන්. ඉස්සරෝම මේගොල්ලෝ පාත්ති වල දාපු කාලේ ඒකට ලේබර් කෝස්ට් එකත් වැඩි. මේක ලේබර් කෝස්ට් එක අඩු වෙන්න තමයි අපි මේ සිස්ටම් එක ඒගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ. ඔව්, අපි ඔබට මේ වැඩසටහන ඉදිරියේදී මොන ආකාරයටද පොහොර යෙදීම කටයුතු සිදු වෙන්නේ කියලා ඔබට පැහැදිලි කරනවා මේ ඩ්‍රිප් ටේප් එක හරහා. ඊට අමතරව අපිට කියන්න පුළුවන් ද කීර්තින් මහත්තයා, දැන් අපි දැකලා තියෙනවා කලින් යාපනයේ රතුළුණු වගා කරනකොට
බල්බ හිටවල තමයි මේ ශේෂ්ත්‍රයේ සිටුවීම සිදු කරන්නේ. නමුත් අපි දැන් දකිනවා පැල සිටුවීමක් සිදු කරනවා. ඇයි මේ? ඔව්. දැන් ඉස්සරෝම මේක බල්බ් එක හිට වෙනකොට දැන් ඒක අර පේරන්ට් ලයින්ස් එකේ තියෙන පේරන්ට්ස් බල්බ් එකේ සමහර ඩිසීස් එක ඊළඟ ජෙනරේෂන් එකට එකතු වෙනවා. ඒ නිසා අපි අර බීජ එක තව එකක් තියෙනවා. මේකට අක්කර භාගයට දැන් කෝන් 5 කියලා වර්ගය තමයි මේක හිට වෙලා තියෙන්නේ. කිලෝ එකක් ඇති අක්කර භාගයට. හැබැයි අපි බල්බ් එක හිටවනවා නම් අක්කර භාගයට කිලෝ 600ක් ඕන වෙනවා. කිලෝ 600ක් කියන්නේ ලක්ෂ 2ක් වෙනවා. හැබැයි බීජ වලින් අපි හිටවනවා නම් රුපියල් 20000ක් අපිට ඇති අක්කර භාගයට. ඒ නිසා අපි අර බීජ සිස්ටම් එක ෆාමස්ලාට මාසයක් විතර බෙඩ් එක දාලා මාසයෙන් පස්සේ අර සීඩ්ලින් එක අරගෙන ට්‍රාන්ස්ප්ලාන්ට් එක කරගන්න පුළුවන්. දැන් මාසයක් ඉවර වෙලා තියෙන්නේ. මාසයක් විතර නර්සරි බෙඩ් එකක් දාලා මාසයක් ඉවර වුණාට පස්සේ ඒක ගෙනෙලා මෙතන අපේ බෙඩ් එකකින් හිටවනවා. මෙතන 15000ක් විතර අපිට පැල හිටවන්න පුළුවන්. ඔව්. ඔබට පැහැදිලි වන්නට ඇති සත්‍ය බීජ අරගෙන සත්‍ය බීජ තවාන් කරලා තවාන් පැල මාසයක් විතර ගත වුණාට පස්සේ තමයි මේ ශේෂ්ත්‍රයේ සිටුවීම සිදු කරන්නේ. කලින් සාමාන්‍ය වගා ක්‍රමයේදී සිදු වුණේ බල්බ ලුණු බල්බ අරගෙන බල්බ විදිහට හිටවන එක තමයි. ඒතකොට දැන් කීර්තින් මහතේ කියන විදිහට මේ නිසා නොයෙකු ලෙඩ රෝග පැතිරීම සිදු වන්නට පුළුවන්. ඒ වගේම වියදම වැඩි. නමුත් මේ ක්‍රමය තුළ කෘෂිංශ නවීකරණ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන ක්‍රමය තුළ වියදම අඩුයි, රෝග පැතිරීමේ අවදානම අඩුයි, ගොවියන්ට ලැබෙන ප්‍රතිලාභ සංඛ්‍යාව වැඩි. රතුළුණු බල්බ සිටුවන වගාවකට යන වියදම වැඩි. සත්‍ය බීජ යොදා තවන් දමා පැල ගලවා සිටුවා ගන්නා වගාවෙන් ගුණාත්මක ඉහළ අස්වැන්නක් ලබා ගත හැකි. ඔව්, ඔබ මේ දකින්නේ දවස් 25ක් විතර ගත වුණු සත්‍ය බීජ තවානක්. මේ රතුළුණු සත්‍ය බීජ සිටවපු තවානේ මාසයක් විතර ගත වුණාට පස්සේ මේ පැල තමයි අපි ශේෂ්ත්‍රයේ සිටුවීමට ගන්නෙ. මාසයක් වගේ කාලයක් මේ තවානේ පවත්වාගෙන යනකොට අපිට දිලීර නාශක මැන්කොසෙප් වගේ දිලීර නාශකයක් දෙවතාවක් විතර යෙදීමට සිදු වෙනවා. යම්කිසි දිලීර හානියක් මේ වගාවට පැමිණීමොත් ජල සම්පාදන පද්ධති පිහිටුවීමේදී ප්‍රධාන නල දෙකකට ඩ්‍රිප් ටේප් සවිකර ගැනීමෙන් පොහොර සහ ජල සම්පාදනය ක්‍රමානුකූලව සිදු කරනවා. රතුරුණු වගාවේ ඩ්‍රිප් ටේප් යොදාගෙන ජල සම්පාදනය කරනකොට මෙහි ක්‍රියාකාරීත්වය මොකද්ද කියලා අපි දැන් දැනගමු. අර ට්‍රිප් ටේප් එක මේගොල්ලෝ පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් ඉස්සරෝම මම කලින් කියපු විදිහටම පාත්ති වල තමයි වත්ත දාලා තියෙන්නේ. හැබැයි දැන් ට්‍රිප් ටේප් වල එක එමිටර්ස් වල පයකට ලීටර් 2ක් වැටෙනවා මෙතන. එතකොට සම්පූර්ණම අක්කර භාගයට පයකට ලීටර් 2500ක් විතර වතුර දාන්න පුළුවන්. මේක ලේසි ක්‍රමය. ඉස්සරවම මේගොල්ලෝ ලේප කෝස්ට් එකට ගෙවනවා, දවසකට 2500ක් විතර ගෙවනවා. දැන් මේගොල්ලෝ ඇවිල්ලා ඒකට වතුර මෝටර් එකක් දානවා. ඊට පස්සේ පයක් ඉවර වුණාට පස්සේ ඒක ඕෆ් කරලා යන වැඩ විතරයි තියෙන්නේ. එතකොට ලේප කෝස්ට් එක අඩු වෙනවා. තව එකක් තියෙනවා, වතුර ටික වැඩියෙන් යන්නේ නැත්නම් අපේ පෝර ටික අර ගස් වලට වැටෙනවා. නැත්තම් පෝර ටික යටේම යනවා. සමහර කට්ටිය වැඩිපුරම වතුර යනවා. එතකොට අර පෝර ටික අතුලට යනවා. මේක නම් හරියටම අර මුල් ටික පෝර ටික අරගන්නේ. ඒ නිසා අර අපේ ට්‍රිප් ඉරිගේෂන් සිස්ටම් එක ගොඩක් සාර්ථකයි රතුළුණු වගාව වල. රතුරුණු වගාවේ පෝෂණය සැපයීම සඳහා ඩ්‍රිප් ටේප් භාවිතා කරන බව ඔබ දන්නවා. මෙහිදී අපි යොදාගන්නේ මේ විදිහේ ෆර්ටිගේෂන් යුනිට් එකක්. අපිට කියන්නේ මේ ගැන කීර්තින් මහතේ? ඔව්. මේකට ඇත්තටම අපි ටෙක්නොලොජි වලින් ඒගොල්ල රසායනික පොර දාන්නේ කිලෝ 16ක් දානවා. හැබැයි ට්‍රැඩිෂනල් මෙතඩ් එකකින් රසායනික පොර දාන්නේ කිලෝ 80ක් දානවා. එතකොට කිලෝ 80යි අපි මෙතන දාන්නේ අපේ ඩ්‍රිප් ඉරිගේෂන් සිස්ටම් වලින් වගා කරලා දාන්නේ කිලෝ 16යි. එතකොට ඒක බලන්න පුළුවන් දෙබාරක් දානවා. දෙබාරක් කියන්නේ අපේ ටෙක්නොලොජි වලින් කිලෝ 4ක් දානවා යූරියා, MOP 4ක් දානවා මාසයක් වෙනකොට. ඊට පස්සේ දෙවෙනි මාසයේ ආයෙ කිලෝ 4ක් දානවා
යූරියා කිලෝ 4ක් දානවා MOP. එතකොට අපේ සිස්ටම් එකකින් කිලෝ 16ක් තම සම්පූර්ණ රසායනික පොර යන්නේ. ඊට කලින් අපි මම ඔයාලට මුලින්ම කියපු විදිහටම ලෑන්ඩ් ප්‍රිපරේෂන් කරලා අපි බෙඩ් හදන්න කලින් කිලෝ 25ක් විතර දානවා අක්කර භාගයේ TSP කියලා. ඒක රසායනික පොරම. ඒක දෙකටම සමානයි. අපේ ට්‍රැඩිෂනල් එකයි අපේ ටෙක්නොලොජි එකයි ඒක TSP එක සමානයි. හැබැයි යූරියා MOP එක අපේ ටෙක්නොලොජි වලින් කිලෝ 16ක් දානවා ට්‍රැඩිෂනල් එකෙන් කිලෝ 80ක් දානවා. ෆර්ටිගේෂන් සිස්ටම් එක අපි ඒගොල්ලන් ටෙක්නොලොජි එක දීපු නිසා ඒගොල්ලන්ට ලේබ කෝස්ට් එකත් මෙතනත් අඩුවෙන් තියෙනවා. එතකොට ඒගොල්ලන්ට පොඩි කෝස්ට් එක යනවා පොරවලට. කෘෂිංශ නවීකරණ ව්‍යාපෘති බලාපොරොත්තු වෙන්නේ අවම වියදමකින් උපරිම ලාභයක් ලබා ගැනීම. ඒ තුර තමයි වාණිජ වගාවක් විදිහට මේ විදිහ රතුළුණු වගේ වගාවක් අපි ගොවි මහතුරු සිදු කරනකොට උපරිම ලාභයක් ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. ඩ්‍රිප් ටේප් යොදා සිදු කරන රතුළුණු වගාවේ අස්වැන්න ප්‍රමාණාත්මකව ගුණාත්මකව ඉහළ අස්වැන්නක් සහතික කරනවා. කෘෂිංශ නවීකරණ ව්‍යාපෘතියේ තාක්ෂණය යොදාගෙන පොහොර ජල සම්පාදනය ක්‍රමානුකූලව සිදු කරලා මේ හදලා තියෙන රතුළුණු වගාව දැන් අස්වනු නෙලල අවසන් වෙලා තියෙන්නේ. අස්වැන්නට බලපෑමක් තියෙනවද මේ යොදාගත්තු තාක්ෂණය? නොවේසෙනම් ඒ තාක්ෂණය යොදාගෙන වගාවක් සිදු කරාම ලැබෙන අස්වැන්න අපිට සතුටු වන්නට පුළුවන්ද? මෙතන අපි ට්‍රිප් ඉරිගේෂන් පාවිච්චි කරපු නිසා දැන් ගෙඩි ලොකු වෙනවා. ඒකට හේතුව තමයි වතුර පෝර ටික හිමි හිමින් තමයි ඒ ගස්වලට යන්නේ. එහෙම ගත්ති දැන් එතන බලන්න පුළුවන් එතන පාට අතර රතු පාට එකත් වැඩි වෙනවා. ඒ වගේම ගෙඩිත් ලොකු වෙනවා. හිමින් හිමින් තමයි වතුර පෝර ටික ගහ ටික උරාගන්නේ. ඒ නිසා ගෙඩි ලොකු වෙනවා. මේක අපේ ට්‍රිප් ටේප් වල ඇත්තට මේක ෆාමස්ලා හාවස් කරපු බඩු ටික දැන් රතු ලුණු ටික ට්‍රැඩිෂනල්ට වඩා රුපියල් 20ක් කරින් වැඩියෙන් ගන්නවා. දැන් ව්‍යාපාරි කෙනෙක් ඇවිල්ලා ගන්න වෙලාවට මේක සාමාන්‍යයෙන් ට්‍රැඩිෂනල් එකකින් 250ක් වෙනවා නම් මේක 270 රුපියල් 20ක් කරින් වැඩිපුරම ගන්න. ඒකට හේතුව තමයි ක්වාලිටි එක මේක හොඳයි. ඒගොල්ලෝ අර පාට අර ගෙඩි ලොකු වෙන එක එතකොට වෙන කස්ටමර්ස්ලා ඒක තෝරනකොට මේක අපේ ට්‍රිප් ටේපලින් හාවස් කරපු බඩ්රි එක තමයි වැඩිපුරම ඉල්ලීමක් කරන්නේ. ඒ නිසා මේකත් ක්වාලිටි එක හොඳයි අපේ. මේක අක්කර භාගයට අපි බීජ දාලා හිටවලා තියෙනවා. මෙතනින් අපි 5500ක් විතර කිලෝ ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වුණාට අපි ට්‍රැඩිෂනල් එකකින් කරද්දී කිලෝ 2000ක් විතර තමයි උපරිම අපිට ඊල් එක ගන්න පුළුවන්. මෙතන කිලෝ 5500ක් විතර අපිට හාවස්ට් එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලක්ෂ 12ක් විතර ආදායම තියෙනවා. මෙතන ඉන්කම් එකක් තියෙනවා. ඒගොල්ලන්ට නෙට් ප්‍රොෆිට් වෙන්නේ ලක්ෂ 8ක් විතර නෙට් ප්‍රොෆිට් එක හම්බ කරන්න පුළුවන්. ඇත්තටම කෘෂිංශ නවීකරණ ව්‍යාපෘතිය බලාපොරොත්තු වෙන්නේ මේ දේ තමයි. උපරිම තාක්ෂණයේ නව්‍ය තාක්ෂණයේ යොදාගෙන ඒ තුළින් අපේ ගොවි ජනතාවට වඩාත් හොඳ ප්‍රතිලාභයක් ලබා දෙන්නේ. ඉතින් අද කෘෂි තාක්ෂණික උද්‍යානයේ යාපනයේ මේ රතුළුණු කෘෂි තාක්ෂණික උද්‍යානයේ ඔබෙන් සමු අරගෙන යන්නේ ලැබෙන සතියේ නැවත වතාවක් මේ විදිහම අලුත් තාක්ෂණ යොදාගෙන සිදු කරපු කෘෂි තාක්ෂණික උද්‍යානයකදී ඔබ මුණ ගැසෙන බලාපොරොත්තු වෙමි. එතෙක් ඔබට පළබර වාසනාවන්ත සතියක් ප්‍රාර්ථනා කරනවා.